මා ආරාධනා කරනවා නිශ්ශංක හැකිතාක් ඉක්මනින් අපත් සමග සම්බන්ධ වන්න. සමස්ත තරග මාලාවේ දක්ෂතම පිතිකරුවාට ලැබෙන සම්මානය අපි නිරන්තරයෙන්ම ලබන සති අන්තය තුළ ලබා දෙන්න බලාපොරොත්තු වෙන එම කුසලානේ කොහොම නමුත් ප්‍රතිඵල නිකුත් කරනවා මේ වෙලාවේ අදාළ ක්‍රීඩකයන්ගේ. මා ආරාධනා කරනවා නිශ්ශංක හැකිතාක් ඉක්මනින් සම්බන්ධ වන්න අපත් සමගින්. මෙතන ඉන්නවා දැන් ඔයා ඉන්න යන්න එපා හරියට මේක. කාටද මේ බෙස්ට් බැට්ස්මන් කියලා කාගේවත් නිකන් ඇවිල්ලා අතට දීලා ඈ. මා ආරාධනා කරනවා ශකිල අබේසිංහ ඔබටයි මාගේ ගෞරවනීය ආරාධනය සම්බන්ධ වන්න. ශකිල අබේසිංහ සම්බන්ධ වන්න ශකිලට ආරාධනා කරනවා පැමිණෙන්න මෙතනට. මතකට දක්ෂතම පිතිකරුවාගේ සම්මානය මේ තරග මාලාව පුරාවටම පිතිකරුවා තෝරද්දී වැඩි අටුවා ටීක නෑ. සමීර සඳරුවන් ලකුණු 58ක්, ජීවන් ශානික ලකුණු 66ක් පිත්තෙන් එකවර චෙන්තුරි සිල්ලා කණ්ඩායම වෙනුවෙන් ලබා ගනිද්දී සමස්ත තරග මාලාවේ දක්ෂතම පිතිකරුවා ලෙසින් සම්මාන ලබන්නේ ජීවන් ශානික ඔබයි. ජීව ඇවිල්ලා යන්න ජීව පොඩ්ඩක්. ඒ අනුව ජීවන් ශානිකට ලැබෙන පිතිකරුවාගේ කුසලානය නිරන්තරයෙන්ම අපි ඉදිරි නිකන් හරි අතරක් තියෙනවා. ජීවන් ශානික තරග මාලාවේ සමස්ත පිතිකරුවා ලෙසින් සම්මාන ලබනවා මේ තරග මාලාව තුළ ඉදිරි සති අන්තය තුළ කුසලානය ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ අනුව සමස්ත තරග මාලාවේ ඉතින් ඔයා ඉන්න මෙතන දක්ෂතම පන්දු යවන්නා. ඒ අනුව සමස්ත තරග මාලාවේ මේ තරග මාලාව ජයගත් ජොලි බොයිස් කණ්ඩායමේ ඉමේෂ් මధుසංක ඔබයි සමස්ත තරග මාලාවේ වටිනාම පන්දු යවන්නා ලෙසින් සම්මාන ලබන්නේ. තරග මාලාව පුරාවටම දුමින්ද සහ ඉමේෂ් අතර සටනක් තිබුණා දයාවර කාලේ මිතුර මිතුරියනි. තරගය ජයගත්තා ජොලි බොයිස් ක්‍රීඩකයන් කොහොම නමුත් සමස්ත තරග මාලාවේ ඔබට ලැබෙන වටිනාම පන්දු යවන්නාගේ කුසලානය අපි මේ සති අන්තයේ ලබා දීමට තීරණය කරනවා. ස්තුතියි. ඒ අනුව සමස්ත තරගාවලියේ වටිනාම පන්දු යවන්නා අම්බලන්ගොඩට නෑකම් කියන ඉමේෂ් මధుසංක ඔබයි. ඒ අනුව අවසන් මහා තරගයේ වීරයා දයාවර කාලේ මිතුර මිතුරියනි සමස්ත තරග මාලාව චෙන්තුරි සිල්ලා කණ්ඩායම සහ ජොලි බොයිස් අතර තරගයේ අවසන් මහා තරගය තුල අවසන් මහා තරගයේ අඩු ලකුණු සංඛ්‍යාවක් තුල මේ තරග මාලාව පුරාවටම ලකුණු රැස් කර ප්‍රබල චෙන්තුරි සිල්ලා ක්‍රීඩකයන් අවසන් මහා තරගය තුල පාලනය කළා. ඒ අනුව අවසන් මහා තරගයේ වීරයා නායකාවියන් ප්‍රාන්ස් ඔබයි සමස්ත තරග මාලාවේ අවසන් මහා තරගයේ වීරයා ලෙසින් සම්මාන ලබන්නේ. පිත්තෙන් ලකුණු 13ක් ලබාගෙන අවසන් මහා තරගය ජයගත්තා. ආයිවන් ඔබට ලැබෙන කුසලානයත් අපි මේ සති අන්තය තුල ලබා දෙන්න කටයුතු කරනවා නිරන්තරයෙන්ම. එමනම් සමස්ත තරග මාලාවේ ලෙයෝ සාරා සමස්ත තරග මාලාවේ වටිනාම ක්‍රීඩකයා දයාබර ක්‍රාලි මිතුර මිතුරියනි. ඒ අනුව සමස්ත තරග මාලාව පුරාවටම පිත්තෙන් පන්දුවෙන් ප්‍රබල ජොලි බොයිස් ක්‍රීඩකයන් මේ තාක් දුරට රැගෙන පැතුම් කේ විශ්වප්‍රිය ඔබයි සමස්ත තරග මාලාවේ වීරයා ලෙසින් සම්මාන ලබන්නේ. ඔයගොල්ලෝ දෙන්නේ. ඒ අනුව අයිවන් මතකට සම්බන්ධ වන්න කාල වේලා නැති වුණත් මම ඔබව සම්බන්ධ කරගන්නවා. කලකට පසුව මේ තරග මාලාවේ එමන් නැත්නම් අවසන් මහා තරගයක් කරා පැමිණ මේ බොහොම අඩු අත්දැකීම් තිබුණත් නිශ්ශංකට වුවමනා වුණා තරග මාලා නැති අතරතුර තරග මාලාවක් සංවිධානය කරන්න. දැන් වෙනේතෝ පළාතේ තරග මාලාවල් නැති තරම් අයිවන් ඔබ ක්‍රීඩා සමාජය සහ මේ සමස්ත ක්‍රීඩා සමාජවලට තරග කිරීම සඳහා මෙයත් ලොකු දෙයක් වුණා. මේ පැමිණි තරග කරන්න පැමිණි කණ්ඩායම් වලට ඒ අනුවෙන් කෙන්ත්‍රෝ ඉස්පිල්ලා සහ ඔබ කණ්ඩායම අවසන් මහා තරගය කරා පැමිණි. හැබැයි කෙටි කාලයක් තුළ ඔබට අවසන් මහා තරගයක් නියෝජනය කරන්නට වරම් හම්බුන්නේ නෑ. කොහොමද මේ තරග මාලාවේ අඩුපාඩු තිබුණොත් සමාව අයදින අතර ඔබ පැමිණි ගමන් මඟ සහ මේ තරග මාලාවේ සංවිධාන ශක්තිය පිළිබඳව යමක් සටහන් කළ යුතුමයි කලකට පසු අයිවන්. ඇත්තටම මේ නිස්සංක මෙම තරග මාලාව හදිස්සියෙම සම්බන්ධ කරේ මොකද මේ වකවානුව තුල තරග මාලා දාගෙන ඉන්න අය තරග මාලා කරන්නේ නැතුව අතහැරලා දානවා. ඉතින් අපිට ක්‍රීඩා කරන්න තරග තිබ්බේ නෑ මේ ඉරිදට මෙයා මේ ටූර්නමන්ට් එක කරේ නැත්තම්. ඇත්තටම මෙම තරග මාලාව හදිස්සියෙම කරාට නිස්සංකට ස්තුති වෙනවා. අනිත් එක අපේ මේ පළාතේ අපි තරග කාලසටහන ගිය අවුරුද්දෙම දාගෙන තිබ්බා. එම දාගෙන තියෙද්දි යම්කිසි කණ්ඩායම් තරඟ පැවැත්වුවේ නෑ. ඊට අමතරව මෙම අපේ පළාතේ මේ ටූර්නමන්ට් එකක් තරඟ මාලාවක් තියෙද්දි මේකට සහභාගී නොවූ කණ්ඩායම් තියෙනවා. ඉතින් ඒක හරි අසාධාරණයි. මොකද අපේ පළාතේ එක අපි අනිවාර්යෙන් නියෝජනය කරන්න ඕනේ. එහෙම තමයි අපි කතා කරගත්තේ. අපේ පළාතේ තරඟ මාලා නැති වුණොත් තමයි අපි පිට ගිහිල්ලා තරඟ මාලා නියෝජනය කරනවා කියලා කතා කරගත්තේ. ඉතින් කොහොම නමුත් අපිට ලස්සන තරඟ මාලාවක් නිස්සංක සහ අජිත් අයියා ෂේන් ඩවුන් සවුත් සෙට් එකම සෙට් කරලා දුන්නා. ඔක්කොටම ස්තුතියි අපි වෙනුවෙන් මෙම තරඟ මාලාව මේ අපේ පළාත වෙනුවෙන් පැවැත්වුවට. ස්තුතියි අයිවන්. ඒ අනුව මා ආරාධනා කරනවා සමස්ත තරග මාලාවේ අනුශූරතා වැඩි වේලාවක් ගන්නෙ නෑ. සමස්ත තරග මාලාවේ අනුශූරතාවය ප්‍රදානය කිරීම සඳහා ශකිලා අබේසිංහ ඔබගේ සුරතින් තමයි සමස්ත තරග මාලාවේ අනුශූරතා කුසලානය ලබා දෙන්නේ. පැමිණෙන සම්බන්ධ වන්න අප සමගින් මේ තරග මාලාව පුරාවටම මා දුටු වෙහෙස මහන්සියෙන් වැඩ කර පුද්ගලයා කිව්වොත් නිවැරදි ශකිලා අබේසිංහ. ඉතාම ඔහුට ලැබෙන සෑම වේලාවෙම මේ ක්‍රීඩා පිටිය සැකසීම තුලත් ඒ වගේම නිශ්ශංකට හෙවණැල්ලක් වගේ පස්සෙන් හිටියා මේ තරග මාලාවේ අවසන් මොහොත දක්වාම ඔබගේ සුරතින් තමයි අනුශූරතාවය මුදල් ත්‍යාගය සහ අනුශූරතාවය ලබා දෙනු ලබන්නේ. එමනම් සමස්ත තරග මාලාවේ කණ්ඩායම් 16ක් තරග වැදී ලෙයෝ සාරා අභියෝගතා තරග මාලාවේ ප්‍රබල ජොලි බොයිස් ක්‍රීඩකයන්ට පමණක් දෙවෙනි වුණු චෙන්ත්‍රු ඉස්පිල්ලා ක්‍රීඩා සමාජයයි අනුශූරතාවය ජය ගනු ලබන්නේ. එන්න එන්න. කමක් නෑ ඔහොම හරි ඇවිල්ලා පොඩ්ඩක් ෆොටෝ එකක් ගහන්න ජීවන් ඇවිල්ලා ඔව් ටිකක්. ඔව් ඔහොම හරි ෆොටෝ එකක් ගහන්න. එන්න. ජීවන් මල්ලි එන්න. අරන්. අංකල් එනවා අංකල් එනවා. සල්ලි කප් එක ඇතුලේ මල්ලි. සල්ලි. සල්ලි වැඩි. 800ක් තියෙනවා බලන්න. නෑ එමීර් දාමු. ඒ අනුව ජීවන් දිලීප් අනුශූරතාවයේ ජයගත් කණ්ඩායමේ නායකයා කළමනාකාරවරයා සචු නැති වුණත් තරග මාලාවට පැමිණි චෙන්ත්‍රු ඉස්පිල්ලා ක්‍රීඩකයන්ටත් අපි ස්තුතිවන්ත වෙනවා. ඒ අනුව සමස්ත තරග මාලාවේ ශූරතාවය ලබා දීම සඳහා මා ආරාධනා කරනවා විජිතා ඊළඟකෝන් මැතිතුමාට ආරාධනා කරනවා සමස්ත තරග මාලාවේ ශූරතාවයේ ජයගත් කණ්ඩායමට පිරිනැමීම සඳහා එහෙමත් නැත්නම් කණ්ඩායම් 16ක් තරග වැදී සමස්ත තරග මාලාවේ බොහොම කටුක ගමනක් පැවති ආරම්භ කරමින් මේ තරග මාලාවල් පුරාවටම සියලුම තරග මාලාවල් වලට සම්බන්ධ වුණු ප්‍රබල නායකවරයා ප්‍රමුඛ ජොලි බොයිස් ක්‍රීඩකයන් මේ සමස්ත තරග මාලාව ජය ගනු ලබන්නේ. කප් එක දෙන්න ඕන අයියේ. හරි. හරි හරි. එමනම් ස්තුතියි දයාබර ක්‍රීඩා ලෝලිත මිතුරනි, අතිසාර්ථකව සාරා ලියෝ තරග මාලාව මෙසේ අවසන් වෙද්දී මේ තරග මාලාවට සහයෝගය දැක්වූ ඔබ සියලු දෙනාටත් බොහොමත්ම ස්තුති පූර්වක වෙමින් ඩවුන් සවුත් විසින් සහ ගෞරවනීය ස්තුතිය පුද කරමින් අපි සමුගන්නවා. සමයෙන් තරග මාලාවේ හමු වීමේ බලාපොරොත්තු ඇතිව මේ තරග මාලාව සාර්ථකව පවත්වන්නට සහාය දැක්වූ ඔබ සියලු දෙනාටමත් අද උදෑසන සිට මේ තරග මාලාව විස්තර කතරේ හැඩ කර අජිත් ධර්මසේන ඔබටත් හඬ පාලන යන්ත්‍ර ක්‍රියා කිරීමෙන් පාදුවා නගරයේ සිට පැමිණි රනිල් ප්‍රනාන්දු ඔබටත් SK Live හරහා මේ තරග මාලාව සජීවීව ප්‍රදර්ශනය කරමින් සැහැල්ලු පන්දුවට ආදරය කරන මුළු මහත් ආදරණීය ප්‍රේක්ෂකයන්ට ලොව පුරා විසිරී සිටින ආදරණීය තිමයන්ට YouTube චැනලය හරහා SK Live 1 හරහා සමීප කරපු සෑම ඔබටත් ස්තුතිවන්ත වෙමින් නන්නරුවින් උපකාර කරපු සියලු දෙනාටත් කණ්ඩායම් දෙකේ තරග වැදුණු විචෙන්සා ක්‍රීඩකයින්ටත් ඩවුන් සවුත් ක්‍රීඩකයන්ටත් සහයෝගය දැක්වූ ආදරණීය බිරින්දෑවරුන්ටත් හිත මිතුරු මිතුරියන්ටත් ස්තුතිවන්ත වෙමින් ඔබ සැමට සුබම සුබ රාත්‍රියක් ප්‍රාර්ථනා කරමින් අපි සමුගන්නවා. සමයෙන් තරග මාලාවෙන් හමු වීමේ බලාපොරොත්තු ඇතුව ස්තුතියි..